චුට්ටක් වෙනස් විදිහේ chicken stir fry එකක් හදන්නයි යන්නේ මම දැන්. මේකත් වැඩි වෙලා යන රෙසිපි එකක් නෙමෙයි. අවශ්‍ය වෙන්නේ පොඩි දේවල් ටිකක් ඉක්මනට හදන්න පුළුවන්. මේකට ඕන වෙනවා chicken breast එකක් හරි එහෙම නැත්නම් thai එක boneless thai කෑලි කපලා ලුණු කොළ ටිකක් ඕනේ. ඉඟුරු සුදු ලුණු, soy sauce, oyster sauce, මේ sesame oil තල තෙල් මේක ඔයගලන්ට හොයාගන්න අමාරුම නම් vegetable oil පාවිච්චි කරන්න. නමුත් මේකේ වෙනසක් තියෙනවා flavor එකේ. ලුණු ගම්මිරිස්, සීනි, corn flour ටික. chicken breast එකක් ගන්නවා නම් මේක කපන්න විදිහක් තියෙනවා මේ dish එකට. මම පෙන්නන්නම් කොහොමද කියලා. උඩ තියෙන මස් කෑල්ල අරගෙන මේක ආයි මෙහෙම දෙකට පලන්න. මේ විදිහට කපන්නේ මුකුත් නෙමෙයි. chicken breast එක සාමාන්‍යයෙන් ඉක්මනට තැම්බෙනවා, ඉක්මනට dry වෙන්න බලනවා. ඉතින් ඒ නිසා අපි මේ පුළුවන් තරම් හීනියට කපන්න ඕනේ. මේක දැන් හීනියට කපනකොට මෙහෙම කෙලින් අතට උතුරු ගහන්නේ. අපි පිහිය පොඩ්ඩක් ඇන්ගල් කරලා මෙහෙම සයිඩ් එකට. ඒ කියන්නේ මේකේ ග්‍රේන් එක තියෙන්නේ මේ පැත්තට. අපි ඒකට ඔපොසිට් පැත්තට ගා. ග්‍රේන් එක කියන්නේ නිකන් ධාරේ තියෙන්නේ මේ පැත්තට. ඒකට අනිත් පැත්තට කපන්නේ මෙහෙම. ඕනට වැඩි තුනී කරන්නත් එපා. සාමාන්‍යයෙන් මේ වගේ සයිස් එකට පොඩ්ඩක් පිහිය ඇල කරලා කපන්න. එතකොට වෙන්නේ ඇත්තට මේ chicken කෑල්ල ඉක්මනට තැම්බෙනවා. ඕනට වැඩි වෙලා තඹ ඉන්නේ නැහැ. එතකොට නිකන් අර dry වෙන එක නවතිනවා. මේ අතරදී අපි තෙල් ටිකක් රත් වෙන්න තියන්න. නොගැඹුරු තෙලේ බැද්ද ගන්න. තෙල් ටික රත් කරලා මේක මං කිව්වේ තැම්බි ඉන්න අවශ්‍ය නැහැ. ඉක්මනට දාලා වටේ බැද ගන්න පුළුවන් තරම් ඉක්මනට. මේකට මං කිව්වා corn flour ගන්න කියලා. corn flour අපි paste එකක් හදන්නේ නැහැ. කෙලින්ම chicken කෑල්ල මේකේ දා ගන්නවා. හැබැයි හොඳටම තෙල් රත් වෙලා තියෙන්න ඕන මේක කරන්න. මොකද නැත්තම් මේක ඕනට වැඩිය වෙලා තිබ්බොත් corn flour එකේ දාලා මේක පෙඟි තියෙනවා. එතකොට අර crispy වෙන්නේ නැහැ. නිකන් මැටි ගොඩක් වගේ ඉතින්නේ. එහෙනම් මේ දාපු ගමන්ම කෙලින්ම තෙලට දාන්න. එක ගොඩට chicken ගොඩක් දාගන්න එපා. පුළුවන් තරම් තැටියේ pan එකේ තුනියට දාගන්න. දෙපාරකට උනොත් batch එක බැද ගන්න. අර එක ගොඩේ දැම්මොත් වෙන්නේ ඒකේ වතුරු උණු තියෙයි. තැම්බි ඉක්මනට බැදෙන්නේ නැහැ. මේක මිනිත්තුවක් විතර මේ පැත්ත බැදෙනකොට අනිත් පැත්ත හදවන්න. මේ අපේ chicken එකේ ඉතුරු අන්තිම ටික මේකට පටන් ගන්න ඉස්සෙල්ලා ඔක්කොම බඩු ටික ලෑස්ති කරගෙන තියාගන්න. සෝස් එක හදලා ඒ ඔක්කොම. මොකද ඒ තරම් වෙලා යන්නේ නැහැ. මිනිත්තු දෙකෙන් තුනෙන් මේක ඉවරයි හදලා. ඔයගොල්ලන්ගේ pan එක non stick pan එකක් නම් වඩා හොඳයි. එහෙම නැත්නම් wok එකක් හරි මොකක් හරි ඒ වගේ දෙයක්. මේක full fire දාන්න. වැඩිම temperature එකට දාන්න. දාලා හොඳටම රත් කරගන්න pan එක. මෙතන මම ඉඟුරුයි සුදු ලුණුයි කපාගෙන තියෙනවා. හීනියට පුළුවන් තරම් හීනියට chop කරගන්න. මේස හැන්දි එකමාරක් දෙකක් වගේ තියෙනවා. ඒ ඇති. ලුණු කොලේ දැන් මේ ගෙඩිය හරිය මේ ලුණු තියෙන කොටස ඉස්සෙල්ලා කපාගෙන ඉමු. මේක මෙහෙම දිගාතට ගොඩක් මහත මේ වගේ ලොකු එකක් නම් හතරට උනත් කපා ගන්න කමක් නැහැ. මේක ආපහු මේ අතට දෙකට පාගන්න. මේ වගේ ලුණු ගෙඩි 3-4ක් කපා ගන්න එකෙන් අපි ඊගාට සෝස් එක හදාගමු. මේක මේෂර් කරලා ගන්නවා නම් වැඩි හොඳයි. මොකද නැත්තම් සමහරක් වෙලාවට ලුණු ඇඹුල්ලේ උන්ට වැඩි වෙන්න පුළුවන්. soy sauce හැඳි දෙකක් දාගන්න. මේස හැඳි. මේ oyster sauce. oyster sauce එක මේස හැඳයි. සීනි මේස හැඳයි. සීනි adjust කරගමු අපි පස්සේ. මදි නම් ආයෙ තව ටිකක් දාගමු. ගම්මිරිස්සේ හැඳි භාගයයි
තේ හැඳි කාලක් විතර ගන්න වැඩිම ගම්මිරිස් දාන්න එපා. ලුණු තේ හැඳයි. සෝය සෝස් එකේ ගොඩක් සැරට ලුණු තියනවා නම් ඔයගොල්ලෝ දාන්න ලුණු ප්‍රමාණය අඩු කරගන්න. පස්සේ මදි වුණොත් ඇඩ්ජස්ට් කරගන්න. මේකට අපිට එක්ක කෝන් ෆ්ලවර් එහෙම නැත්නම් පාන් පිටි තේ හැන්දක් විතර දාගන්න ඕනේ. මේ සෝස් එකටම. මම පාන් පිටි පාවිච්චි කරනවා. මේක හොඳට මික්ස් කරගන්න. මේකට වතුර කෝප්ප කාලක් විතර දාගන්න. මේක හොඳට කැටි නැති වෙන්න, පිටි ගුලි නැති වෙන්න හොඳට කලවම් කරගන්න. හරි. ඒ අතරදී අපේ සෝස් පෑන් එක හොඳටම රත් වෙලා තියෙන්නේ. මේකට මම කිව්වේ sesame oil ගන්න. එහෙම නැත්නම් vegetable oil හරි කමන්නේ. මේ සැඳි 3ක් ගන්න. ඒකට කපාගත්ත ඉඟුරු සුදු ලුණුයි මේ ලොකු ලුණු ටිකයි දාගන්න. මම කව ගින්දර සැර වැඩි කරලා ඉක්මනට මේක ෆ්‍රයි කරගන්න. ගොඩක් වෙලා ගත කරන්න එපා. මේකට චිකන් ටික දාගන්න. මේක වැඩි වෙලා යන්නේ නැහැ. හොඳටම රත් වෙලා තෙල් තියෙන හින්දා. මේකට චිකන් ටික දාගන්න. එතන මේ හදාගත්ත සෝස් එක දාගන්න. මෙතනදී අපි ගින්දර පොඩ්ඩක් අඩු කරගන්නවා. මොකද නැත්තම් සෝස් එක කර වෙනවා. මේක හොඳට කෝට් කරගන්න. මේකේ පොඩි සෝස් එකක් තියෙන්න ඕන. වතුර මදි වගේ නම් අපි තව වතුර ටිකක් දාගමු. ගොඩාක් ඩ්‍රයි චිකන් එකක් නෙමෙයි මේක. මෙතනදී ඔයගොල්ලෝගේ ලුණු ඇඩ්ජස්ට් කරගන්න. ලුණු සීනි මේක පොඩ්ඩක් පැණි රහ තියෙන්න ඕනේ. ඒ නිසා මට මේකේ සීනි මදි. එහෙනම් මම තව සීනි හෙන්දක් විතර දාගන්නවා. මේ පොඩි අය කන්න නැත්නම් ඕගලන්ට මේකට තව කෑලි රතු මිරිස් කරල් වේල්පු මිරිස් කරල් ලොකුවට කපලා දාගන්න පුළුවන්. හරි අපි මේක දැන් බාගෙන ඊට පස්සේ බලමු කොහොමද සර්ව් කරගන්නේ කියලා. මගේ ගාව රතු මිරිස් වේලපු මිරිස් නෑ. අමු රතු මිරිස් තියෙනවා. මම මේකෙන් එහෙම ලොකු කෑලි කපා ගන්නවා. මේකෙන් ලස්සන පාටක් එනවා සැරට වැඩිය. ඔයගොල්ලෝ මිරිස් කන්න අකමැති නම් මේ මිරිස් නොදා අවොයිඩ් කරන්න පුළුවන්. ඒත් එක්කම මේ ඉතුරු කරගත්ත ලුණු කොළ ටික ලොකුවට කපන්න. ගොඩක් පොඩියට නෙමෙයි. අඟල් එකමාරක දෙකක විතර සයිස් එකට එහෙම ලොකුවට කපා ගන්න. දැන් මේක ලිපෙන් බාලා ඉවර වෙලා මේ ටික මික්ස් කරගන්න. නැත්තම් වෙන්නේ ලුණු කොළ ඔක්කොම මැලවිලා පාට නැතුව යනවා. ඔයගලන්ට පේනවා මේක හොඳ thick sauce එකක්. අපි මේක dish එකකට serve කරගමු. dish එක clean කරගන්න. මේ අපේ quick chicken stir fry. මගේ ප්‍රෝග්‍රෑම් එක ඔයගලන්ට ප්‍රයෝජනයක් වුණා නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න.